ක්ලේ පොට්ස් වල නිමාව මොන වගේද ක්වොලිටි එක මොන වගේද කියලා අහන අයට තමයි මේ පුංචි වීඩියෝ එක අරන් ආවේ. ඔයාලා මේ දකින්නේ 26 centimeters තියෙන ක්ලේ පොට් එකක්. ඉතින් මේකේ අපිට කිලෝ එකක් වගේ ඕනම දෙයක් උයා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ තියෙන එකේ පුංචි ක්ලේ පොට් එක. මේකේ ග්‍රෑම් 250ක් වගේ කුක් කර ගැනීමේ හැකියාව තියෙනවා. මම මේ දේවල් ඔයාලට මේ විදිහට කියන්නේ මේ දේවල් මම ගෙදර පාවිච්චි කරන නිසා මගේ වීඩියෝස් වලින් ඔයාලට ඒක බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එක ග්ලාස් ලිඩ් එකක් එනවා. ඒකට වටේ සම්පූර්ණම සිලිකන් වලින් තමයි නිම වෙලා තියෙන්නේ. ඒ වගේම ඇතිලිය ගත්තොත් ඒක සම්පූර්ණම ග්‍රැනයිටඩ් වලින් කෝට් වෙලා තියෙන්නේ. මේක ඉන්ඩක්ෂන් ගෑස් කියන බර්නර්ස් දෙකටම ඔයාලට යූස් කරන්න පුළුවන්. ඉතින් කියන්න ඕනේ මේ හැම දෙයක්ම හරිම උසස් නිමාවකින් ඔයාලගේ අතට ගෙනල්ලා දෙනවා කියන එක මං ඔයාලට හැම වීඩියෝ එකකදීම කියනවා. ඉතින් මේ වගේ ක්වොලිටි එක අහපු අයට තමයි මේ පුංචි වීඩියෝ එක අරගෙන.